మా సంరక్షిస్తున్నాం నవసం స్వామి పక్షే దేశపాల మండల సభ్యునా కలిసి అది అప్పట కథాకరంగ శేష సిద్ధార్థేనో ఏ జనాధిపత్తుమ ప్రకాశాత్మకేనో ఆరక్షకేకాంతకు నాదికం దాపతి చిందిన అటు విరుద్ధ సాగే కటు క్రీమ సందహ ఎవరి గానీ ఏకేది సిఐటీ ఎక్ఎఫ్సిఐడి సహా దూషణ విరోధి ఆయన వరల్డ్ తమై తుమ పవర్లతి మీ కట్టుకల్ల మీ విద్యత సాబిత అనుమాకాలిక్షణ విధిగటం అవన్గాడ్ సిద్ధి అయితే నమ్మ ఆరక్షకలేకం ప్రిమాత విశాల సకసాహితు లోక పరిమాణ గణజన్ మమ జాతిక విధాయక సభ అయిన కాలేజ్ ఆరక్షలేకం అత్తరంగుట అరగిన ప్రశ్నకరాన్ని తరగతి కట్టు అనేది ఇక్కడైతే వేలాది ఇవే ఇక్కడ మట పేమహటి అంటే దేశపాలన వశం చూసునే ఇక్కడ అవసరం అన్ని సార్ ఇక్కడ ఇక్కడ సేలు త్వర త్వ కాదు ఒకటి విరుద్ధ ప్రియమైన స్నాక్ లేదా ధనాన్ని త్వర తురు అని మాట్లాడిన లసంత ఘాతనే రాత్రి ఘాతనే ప్రదీప యజ్ఞాలి కూడా ఘాతనే రవిరాజ్ ఘాతనే మీ కారణాసి అల్లమ సంబంధి ఆరక్షక లేఖం ఇది మంది శక సహిత ప్రత్యర్థిన ఒక ప్రశ్న ప్రియమిట అనివార్యం ఆవశ్యత వ్యక్తిన కేతమే అంటున్నాం పే మేక మీ దేశపాలన దేశపాలన తమై దేశపాలన వేణ ఒక దేశపాలన నాయకు అపరాధ చెందా దేశపాలన సిద్ధి అబౌట్ ఇక పత్రిక నవత్తాను బే ఇక పోలీసీ ఓ నాయక వేరే నేను ఈ అపరాధ వలట ఇయ తుడుదున్ దేశపాలన నాయక అంటే ప్రశ్న ఇవన్నీ కానీ దేశపాలన తురోదం ఇది వేరే నేను మీ సహవాగి నేను ఈ అపరాధ దూషణ శాలమ దేశపాలన నాయక యోము అయిన దీనిసా విశేషం హముదావ పోలీసీ అపరాధకల్ల తీర్మానం ఈల మట్టమే నిలధారి ఏవట సంబంధం ఎలా తీర్మానం ఏకట ఆరక్షక లేఖం అనివార్యం బదిలది దీనిసా ఏకైనా ప్రశ్న తీరిన కానీ మా పుదుమేట భర్తల ఒక కథాకిరీమే అయితే మీకు సాధారణ కాశాక్ కీలం మమ్మల్ని మా కీల కథావట అప్పటి దేశపాలన హేతువు నామే దేశపాలన హేతుకి అని దేశపాలన పలిగనీమే చేతనావతి మీ అరగిన ప్రశ్న క్రీమని కలాన ఏక సంపూర్ణేమ సాపరాధి కేక కలిగితే నము దేశపాలన నాయక వేట గత తీందు మగిన్ అపరాధ దూషణ వినీమనం కెళ్ళి కెళ్ళ తినా ఏ నాయకంగా అత్తడ కూడా నా ప్రశ్న కలిగి ఏకైనా కట్నేదావా తెలిసా అంటే అన్నం కంద మీ జనాధిపత్యమా కేంద్ర జనాధిపత్యమా కేనది హరియాకార పహదిలు సాకచ్చా ఒకటి వెంటే మాయకున్నది అంటే తీన హీట తోట మీ కోమటత్ యుద్ధ కాల పరిచేదిలో సాపరాధి కట్టు సిద్ధువేలాది అపరాధి బెటకాపుకే ఇంగ్లాంటికి కూడా మా మరంద సంవిధానాత్మక ప్రహరాకెళ్ళ పౌరన్న విభాగ అనునామే మగ జీవితే బేరుడికి ఇక ఏక సంవిధానకలే ఎక్కువ ఆరక్షక లేక మేక మహింద రాజపక్సనే ఇవ్వకి ప్రధాన కూడా అవశ్యత మా మరన్నే ఏ విద్య అంటే మన విద్యేసేందరూ ఇల్లే అనుకుంటే
මේ පාර ගහන සංවිධානාත්මක එයාපෝට් එකේ ඔක්කොම සැලසුම් කරලා තිබුණා. ඒ වැඩ කොම්බෙන් මෙත් නැති වෙන විදිහට සැලසුම් කළා. ඒක ඒ වගේ දේවල් වෙලා තියෙනවා. ඒ නිසා අපිට නම් බාර ගන්න බැහැ. මොකද මිනිස්සු දිගටම ප්‍රශ්න කරන්නේ අපෙන්. මෙච්චර කරුණ සිදුවෙද්දී ඇයි මේ මිනිස්සුන්ගේ අතරන්ට ගන්න නැත්තේ? ඇයි මේ අයගේ ප්‍රශ්න කරන්නේ නැත්තේ? ඇයි මේ අයගේ මේ අයගේ අනන අපරාධ එලිතරව් කරන්නේ නැත්තේ කියන එක තමයි දිගින් දිගටම ප්‍රශ්න අපිට මතුවලා තිබුණේ. ඒ නිසා මේ ආරක්ෂක මේ නාවික ආමුදාව චින්තන ආරක්ෂක ලේකම් පිළිබඳ ප්‍රශ්නය එන්නයි තියෙන තාම පැහැදිලිව සාබල්ලා ස්පන් වශයෙන් දක්කාගෙන යමක් කියන එකට කරුණු හැන්නවා. උගත් දුරට බක් අය කිව්වේ ඒ අනිත් පැත්ත. රනිල් වික්‍රමසිංහ මොකක් හරි ඩීල් එකක් දාගෙන ඉන්නවා මහින්ද රාජපක්ෂයි ආරක්ෂක ලේකම් මන්නේ එනවා. ඒ අනුව ඒගොල්ලන් අත්තරංගුට ගන්නෑ. ඒගොල්ලන් හිරියර කරන්නේ නැහැ. මහින්ද රාජපක්ෂත් එක්ක ඩීල් එකක් තියෙනවා. ඒකයි ප්‍රශ්නේ කියලා තමයි දේශපාලන නායකවරුන් උත්තර ප්‍රකාශ කළේ. තේමෙන තත්ත්වයක් තුළ මෙතන දේශපාලන වුමනාව FCID එකට හරි CID එකට දාලා ඉන්නධාරින්ම මේකට යොමු කළා. ඒ කියලා ඒගොල්ලන් ඒ නිලධාරින්ට චෝදනා නැගීම සමහර විට වැරදි. ඒක එහෙම නිලධාරින් වැඩ කරනවායි කියලා සාක්ෂිසහිතව කවුරු විපත් කරන්න ඕන මේ වගේ දෙයකදී මම නම් හිතන්නේ ඒක සාධාරණ කතාවක් කියලා බලන්න ඕන මේක කොහොමද යන්නේ කියලා. ඒක ආණ්ඩුවේ ප්‍රධාන ක්‍රියාමාර්ගය පිළිබඳ ප්‍රශ්නයක් නිසා. ඊළඟට අපිට තියෙන අනිත් ප්‍රශ්නය තමයි දැන් මේ වැට්බඩු බදු ප්‍රශ්නය නිසා දිගින් දිගටම කොලාහලයක් තියෙනවා. ඒක රනිල් වික්‍රමසිංහ සහ රවි කරුණානායකගේ කරේ ඉල්ලන්න වගේ වර්ධනය කතා කරනවා. මේ රට ණය ගත්තේ සාල් වශයෙන් 108ක පොලිය තියෙන මට්ටමටම වාණිජ ණය ගන්න ක්‍රියාකලේ ගියාණ්ඩුව අධිකර ගත්ත ණය අන්දරාවන් නිසා ඒක දැන් ඒක විශාල මල පොඩු බවට පත් වෙලා තියෙනවා. තොණ්ඩුවක් බවට පත් වෙලා තියෙනවා. දැන් ඒ නිසා ඒකේ බේරෙන්න තමයි ජාත්‍යන්තර මුල්‍යාරම් මුදල එක සාකච්ඡා කළා. ජාත්‍යන්තර නායකත්වයන් මේ උදව්වෙන් මේ විශාල බදු අඩු කළා. 100%කට අඩු බදු බවට පත් කර ගැනීමේ ප්‍රයත්නයක් හැටියට තමයි ජාත්‍යන්තර මුල්‍ය ආරම්භකත් එක්ක වෙලා මේ සහනාධාර නායක ක්‍රමයකට යන්න උත්සාහ කරන්නේ. ඒක විශාල කොන්දේසි ඒ මුල්‍ය ආරම්භලක් ගාරන්ටලේ ඉස්සෙල්ලම කිව්වේ මේක සානාධාරයේ දෙන්න තමයි මේ කියන්නේ සානනාය දක්විලා දෙන්න යන්නේ. ඒකෙදි බදු වගේ දාන්න එපා. ඍජු බදු වලින් ධනපතියන්ගෙන් බදු ගන්න. මොකද ධනපතියන් 120%කටත් අඩු ප්‍රමාණයක් බදු දෙවද්දී 80% ප්‍රමාණයක් බදු එකතු කරන්නේ දුප්පත් ජනතාවගෙන්. ඒක හොඳ තත්ත්වයක් නෙවෙයි කියන එක හැමෝටම පිළිගන්නේ. ඒක පෙන්නලා දුන්නේත් අර්ජුන මහේන්ද්‍රන් තමයි පොලිටිෂර වශයෙන් ඉන්න වෙලාවේ. ඒකෙදී රනිල් වික්‍රමසිංහ මහත්තයා කිව්වා මේක කොහොමදවත් අපි පිළිගන්න බෑ. අපේ දෙමව්පියන්ගේ කාලෙත් මීට වඩා ධර්මීයට අපේ මේ පවුල්වලින් මුත්ත අපි ආදායම් බදු දෙව්වා. ඉතින් මේක කොහොමද මෙච්චර වෙනස් වුනේ කියන කාරණේ වැරදි. ඒ නිසා 60%ක් ධර්මපතියන්ගෙන් බදු ගාය කරන්න 40%ක් බාණ්ඩ සහ සේවා බදු වලින් ගන්න තමයි සුදුසු කියන්නේ තමයි ඔව් කියලා තිබුණා. ඒ අනුව තමයි මේ බදු එකතු කිරීම කරගෙන යන්න හදන්නේ. මොකද අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර මුල්‍යාත්මේ ණය කාණ්ඩ හතරක් තියෙනවා. ඒ හතරෙන් එකයි තමයි ලැබිලා තියෙන්නේ. අනිත් ඒවා ගන්න නම් ඉතුරු කිරීම පෙන්වන්න ඕන. ඉතුරු කිරීම හොඳට රටේ යනවා කියලා. ඒ ඉතුරු කිරීම පෙන්වන්න එක්කෝ අනපත්‍යයන්ගේ සාල් වශයෙන් අය කරන්න ඕන. ඒකළු නොගෙවන බදු හොයලා බලලා ගන්න ඕන. එහෙම නැත්නම් වැට් වගේ වාණිජ සේවා බාණ්ඩ
බඩක් දාලා තමයි කරන්නේ වෙන්නේ. ඒ නිසා මේකේදී විශාල අරගලයක් දැන් යන්නේ මේ කොයි විදිහටද මේ බඩු එකතු කරන්නේ කියලා. ඒකට ඒ නිසා අපි නම් කියන්නේ අපි අවසාන පස්සේ හැදින් කියන්නේ මේක මේ වගේ ප්‍රශ්නයක් තමයි ග්‍රීසියෙත් ඇති උනේ අවසානයේදී ඒකේ යානිස් කියන වාමාංශික ඇමතිතුමාටත් මුණ දෙන්න වුණා මේ විදිහට කොහොමද මේ දරුණු වෙළඳ වාණිජ බැංකු ආදී නරගත්ත ණයවල් වෙනුවෙන් සහනයක් අජාත්‍යන්තර මුදල්වලින් ලබාගෙන ඒක පියවන්නේ කොහොමද කියන එකදී විශාල අරගලයක් කරන්න ඕන. ඒ වගේ අරගලයක් තමයි දැන් කෙරීගෙන යන්නේ. ඒකෙදී වැඩ කරන ජනතාවට අපිට කියන්න තියෙන්නේ නිකම් මේ දැන් මට විරුද්ධ වෙලා විතරක් වැඩක් නැහැ. දැමීම ආවේ ඇයි වඩා වඩා ඍජුබදු ගැනීම ප්‍රමාද වෙන්නේ ඇයි? ඒකේ තියෙන දූෂණයන් මොනවද? මාෆියා එකක් තියෙනවා. ඒ වගේම කස්ටම්ස් වලක් තියෙනවා. මේ වගේ ආදායම් බදු ගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙන එකට විරුද්ධව ඒවා මනින්ම ලබා ගැනීම සඳහා තොරතුරු සහ සියලුම තමන්ට තියෙන හැකියාවන් වන්ට තියෙන සංවිධානාත්මක බලය පාවිච්චි කිරීමට තමයි මුක්ති සමිස්සා මාමාංශික ජනතාවට නම් පැහැදිලි කරන්න තියෙන්නේ. ඒ නිසා ඒකත් එක පැත්තක් මේ ආණ්ඩුවේ විරුද්ධව ගෙනියන අරගලේ. ඒ අරගලේදී රටට වින කරපු මේ විශාල බදු විකත්ත අන්සවරිනුත් ණය ගත්ත උදවිය බැහැලා බොරුවට මෙතන එන කතන්දරයක් කියලා ඒගොල්ලෝ මේ එකේ ණය ගැනීම පිළිබඳ විශාල වැරදි පින්තූරයක් හදන්න උත්සාහ කරනවා. මේ අතර තවත් ප්‍රශ්නයක් තියෙනවා. දැනට ප්‍රසන්න විතානගේ කියන තාම දක්ෂ පාටි නිෂ්පාදකයේ කාපිටි නෝ ඔව් ඉතාම සම්භාව්‍ය මට්ටමේ ඉහළ චිත්‍රපට නිෂ්පාදනය කළා තියෙනවා. නැවත ඔවුන් නිෂ්පාදනය කළා තියෙනවා. අලුත්ම එකක් මේ අධිකරණයට සම්බන්ධ යම්කිසි නිෂ්කාරවරී කරපු අපරාධයක් පිළිබඳ කතාන්දරයක් මුල් කළා. කාන්තා අයිතිය පිළිබඳ චිත්‍රපටයක් නිෂ්පාදනය කළා තියෙනවා. නමුත් ඒක ඍජුලෙසම එක තියෙන නඩුවකට සම්බන්ධයි කියලා කාටත් පැහැදිලි වෙන මට්ටමක් තියෙනවා. ඒ නිසා ඒ නඩුවේ සාභිය මගින් ඉදිරිපත් කිරීම අනුව මේ වගේ මේ චිත්‍රපටිය කියන කතාන්දරය දැනට විභාග වෙමින් පවතින දෙයක් මේ සාභියේ. ඒ නිසා ඒක ගැන මේක තමයි ඇත්ත තොරතුරු කියලා චිත්‍රපටයක් මගින් ඉදිරිපත් කිරීම මේ වෙලාවේ කරන්න බෑ. ඒක නිසා ඒක තාවකාලික තහංචියක් දාලා තියෙනවා. ඒක පෙන්වන්න බෑ. මේක පෙන්වන්න පුළුවන් වෙන්නේ මේ නඩු විභාගයෙන් පස්සේ. ඒකෙදි තොරතුරු ඉදරව උනාලා ඒ කියන තොරතුරු ඇත්තටම චිත්‍රපටයේ තියෙන එකට විදුලෙස සම්බන්ධ නම් අනිවාර්යයෙන්ම චිත්‍රපටය වඩාත් ප්‍රසිද්ධ කරලා පෙන්වන්න ඕන. ඒක ඇත්ත තත්ත්වය. නමුත් ඒත් එක්ක කල්ලේකට තහංචියක් දාලා තියෙනවා. දැන් මේ තහංචිය අල්ලගෙන මාධ්‍ය විශාල කොට්ටාසයක් මේ චිත්‍රපටියට මාධ්‍ය තාංචියක් දැම්මා කියලා විශාල කාලකෘත්‍යයක් කළා. මේ අධිකරණයේ විශාල විනාශයකට පත් වෙලා කියලා කියනවා. අධිකරණය මේ කෙනෙකුට වාසි වෙන විදිහට මේ චිත්‍රපටිය තහනම් කළා කියලා. ප්‍රතිකාරයකටයි තහනම් කරන්නේ. ඒක කිසිම සාධාරණත්වයක් නැහැ. ප්‍රතිකාරයක් ඉන්නවා නම් ඒ ප්‍රතිකාරයා අධිකරණ නිලධාරියෙක්ද විනිශ්චකාරවරයෙක්ද කවුද කියලා වැඩක් නැහැ. ඌට විරුද්ධව තියෙන නඩුවක් ගහන වෙලාවේදී ඌගේ නඩුවටත් අසාධාරණයක් වෙන විදිහට චිත්‍රපටියක් පෙන්නනවා නම් ඒකෙදී එකට එක සමානව තියෙන මේ කතාන්දරයක් තියලා මෙයා තමයි මේක කළේ කියලා කියනවා නේද? ඒක වැරදි කතාවක්. ඉතින් එමනම් දැන් මේක තාංශයක් දාලා තියෙනවා නම් වැරදි. ඒකේ නම් ගිහිල්ලා උසාවියේ සුප්‍රීම උසාවියට කියන්න ඕනේ. එහෙම නැත්නම් ගිහිල්ලා කියන්න ඕන අධිකරණ කොමිසමට. එහෙම නැතුව මේ ජනාධිපතිතුමාට බල කළා තාන්තියක් ඉවත් කර ගැනීම සඳහා කටයුතු කිරීම අපි ආපස්සට යනවා. මොකද අපි ඒකාධිපතිවාදී ජනාධිපති ක්‍රමයට විරුද්ධව අපි වැඩ කළා තමයි
කොමිසන් සභාවට පැවරුවේ මේ වගේ ප්‍රශ්න සම්බන්ධ විශේෂම අධිකරණය කොමිසන් සභාවක් යටතට පත් කළ තියෙනවා. તો අධිකරණයේ වැරදි ඒ අධිකරණ කොමිසන් සභාවමනේ තමයි ඉස්සර ගන්න ඕන නැත්නම් ඊට පල්ලේ හැමන්ට මෙන්නම් සුප්‍රීම සභාවේ නැත්නම් ආයසෝසියේෂන් එකේ අයට කියලා ඒ මගින් කරන දුෂ්ණයන් තුලින් ආදී වශයෙන් තමයි සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් මේක ජනාධිපතිතුමායි පිටරට ගෙනියලා විසඳන්න කියන්නේ ඒ පාපෝ ජනාධිපතිවාදය මේ රටට ගෙනීම සදා කරන පෙරැත්ත කිරීමක්. දැන් අපි ජනාධිපතිවරු හිටපු ජනාධිපතිවරයා කරපු අපරාධ නිසා තමයි අපි ඒ බලය ඉවත් කළා. අධිකරණයට ස්වාධීනත්වය දෙන්න සටන් කළේ. එදා නිවැරදි තීන්දුව ගත්ත බණ්ඩාරනායක මැතිණිය ශ්‍රියානි බණ්ඩාරනායක මැතිණිය කම්කෙට්ටෙන් ඇල්ල එළියට දැම්ම ජනාධිපති බලය පාවිච්චි කළා. ඒ විශාල අපරාධයක්. ඒකට විරුද්ධව සටන් කළා අපි ජනාධිපතිවරුන්ට මෙහෙම කරන්න දෙන්න බෑ. ඒක අධිකරණයට තියෙන නිදහස නැතින එකක් අධිකරණයට නිදහස ලබා දීමට අපි ආයතනලා ඒක මේ ඉතාලි ඉක්මනින් අපි ලබා දීලා මේ ක්‍රියාත්මක වෙනවා. ඒතකොට දැන් ආපහු කියනවා නම් මේ අධිකරණයේ ප්‍රශ්නයක් නිසා මේ අධිකරණයේ කමණ්ඩලයෙන් ගත්ත අයට තීන්දුව දෙනවා කියලා පේනවා. ඒ නිසා වහාම ජනාධිපතිතුමන්ට මැදිහත් වෙනවා කියන්නේ ආපහු පාරිශුද්ධ රාජ්‍යයක් රජෙක් මගෙන් හදනවායි කියන පරම කතන්දරේටමයි ඉන්නේ. ඒ නිසා ඒක පරපතල ප්‍රශ්නයක් මේ විදිහට මාධ්‍ය ගණනාවක් මේකට පැදිය වැළක් දෙලා තිනෝ බුද්ධිමතුන් කියන අයත් මේකට මැදිහත් වෙලා තිනෝ මේ බුද්ධිමතුන්මයි විශාල වශයෙන් සටන් කළේ අධිකරණය ස්වාධීන කරගැනීම නිසා. දැන් ඒක අපව වරවන්ට කතා කිරීම මහා මෝඩකමක් හැටියට තමයි අපි ලැබෙන්නේ. ඒක නෑ කලාකරුවෝ තාම ප්‍රබල කලාකරුවෝ වෙන්න පුළුවන් કોઈ කලාකරුවා වුණත් කලාකරුවා දේශපාලනකෝ යම්සි පුජලික වශයෙන් හෝ කාටරි පාරක් ගන්නවා නම් ඒ පාර ගැසීමේ යුක්තිසහගත බවක් තියෙන්න ඕන. ඒකට නීත්‍යානුකූල පදනමක් තියෙන්න ඕන. ඒ නීත්‍යානුකූල පදනමක් නැතුව කරන්න ගිහිල්ලා නඩුවකින් ඒක ආවරණය වෙනවා නම් ඒකට මුහුණ දෙන්න ඕන. ඒ නිසා අපි නම් ගන්න තීන්දුව ඒකයි. ඒ කියන්නේ අපි කතා කරන්නේ